කට්ටිය ආවා මීගමුවට අද අපේ සංචාරයේ මීගමුව එහෙම නැත්නම් නිකම්බෝ අපිට මීගමුවේ මල්ලි කෙනෙක් හම්බුණා කියමු මීගමුව හඳුනන කවුද ඒ කාලේ රජ කෙනෙක් හිටියේ එයාගේ බිරිඳට ළමෙක් හම්බෙන්න. එතකොට එයාට පැණි කන්න ආසාවක් ඇති වුණා. ඊට පස්සේ ඉතින් රජතුමා එයාගේ රාජපුරුෂයන් එක්ක ගිහිල්ලා මේ හරිය ඒ කට්ටියකින් අහලා බැලුවා කොහෙද මේ මී වදේ තියෙන්නේ කියලා. ඊට පස්සේ කට්ටිය කිව්වා හෙන ලොකු මී වදයක් තියෙන ඔරුවක් අස්සේ කියලා. එයාලා යද්දි මී වදේ කොහොම හරි අරන් ගියා. ඊට පස්සේ එයාලා කියව රජතුමා මේ ප්‍රදේශයට නම් කරා මී ගමුව කියලා. මී ගමුව කියලා පස්සේ මී ගමුවනේ නේ. ඔය කියන්නේ නිකම්බෝ කියලා නම් මේ දාලා තියෙන සුද්ධ ඔය කියන්නේ පෘතුගීසි කාලේ. මේ ඇල මොකක්ද මම? හැමිල්ටන් නේද? හැමිල්ටන් නේද පොඩ්ඩක් අපි බලමු. මේක තමයි හැමිල්ටන් නේද? මේක නම් දැන් කුණු වැටිලා ජරා වෙලා ඉස්සර වඩු ප්‍රමාණය වෙලා කරලා තියෙනවා. ඒකටලු මේක හදලා තියෙනවා. මේ තමයි මහාවිද්‍යා පල්ලිය. කාමච්චෝඩි අපි පොළ මේක මේ පොළ තියෙන්නේ ඉරිදායි බදාද කොහොමද අසේ රස්නේ? ඒ කියන්නේ මේ රස්නෙන් තමයි කරවලේම වේලන්නේ. ඔව්. අපිත් නිකන් කරවල වගේ වේලනවා තව පොඩ්ඩක් ගියොත් එහෙම. ගොඩක් දාඩියක් දානවා. ඔව්. ඇත්තටම මේකම කියන්නේ ඔව්. බස්නාහිර පළාතේ. ඔව්. කොළඹ නගරයට පස්සේ තියෙන ඒ කියන්නේ දෙවෙනියටම ලොකුම නගරේ. ලොකුම නගරේ. කියන්නේ බස්නාහිර පළාතේ තියෙන දෙවෙනියට ලොකුම නගරේ තමයි මේක. මේකම කියන්නේ. මේ තමයි මුත්තුමාරියම්මන් කෝවිල. ලස්සනයිනේ. See your face, darkness fade. I wanna see your face. අපි දැන් ඉන්නේ මීගමුව කලපුවේ. අර පැත්තෙන් පේන්නේ මීගමුව කලපුව. අතන තමයි මෝයකට තියෙන්නේ. මෝයකටින් එහා තමයි මූද. මේ කලපුව කිලෝමීටර් 22ක් දක්වා පැතිරලා තිනවා. ඒ වගේම දැන් අපි කියනවා මේ මාළු වර්ග අසේන මල්ලි දන්නවද? මාළු වර්ග 133ක් ඉන්නවා නේද? ඒ කියන්නේ දැනෙන්න මේ මාළු වර්ග තෝගයක් ඉන්නවා. Darkness fade. I wanna see your face. Running out of breath, but I got stamina. Running out, close my eyes, but I got stamina. And I see another mountain to climb, but I got stamina. I need another lover behind, 'cause I got stamina. ගෙදර ඉන්නේ ජොබ් එකක් කරන්නේ කලින් නම් කරා සැලුන් කෝස් එකක් කරලා සැලුන් එක වැඩක් කරා දැන් නම් ගෙදර ඉන්නේ ඔයාලත් නෝ ජොබ් කම්පැනි
ඒවනේ වැඩ කරන්නේ නැහැ නේ. ගෙදර ඉන්නේ. කොහොමද මේ නේද සල්ලි වැඩි මේ පැත්තේ? එහෙම කෙස් යන්නේ. අරන් තියන්න ගන්න. ඈ? අරන් තියන්න ගන්න. කරන්නේ නැහැ. මාළු අල්ලන් එනවනේ. අල්ලන් ආවට පස්සේ අපේ අයියා ගන්නවා වැඩ. යාළුවෙකුත් ඉන්නවා. යාළුවා මාළු ගන්නවා මම කපනවා. තමයි දවසට කීයක් වගේ හම්බ වෙනවද? හම්බ වෙනවා ඉතින් මාළු ගන්න මට නම් ඉතින් 10000ක් විතර එව්වයි කිව්දී අපි උදේට විතරයි යන්නේ ඉතින් 5000ක් 3500ක් 4000ක් හම්බ වෙනවා 5000 කීයක් ගණන් වල තමයි. ඒ උදේ නිදි මාරනවානේ පාන්දර 3ට නැගිටින්න බෑ. ඔව් නැගිටලා ආය හවස යන්න බෑනේ. ඉතිරියක් කරගෙන නැහැ. ඉතිරියක් නම් කරගත්තේ නැහැ ඉතින් යාළුවෝ තමයි. සල්ලි හම්බ කරේ නැහැ ඉතින් ආ මිනිස්සු නම් ඉතින් ලංකාව මොන තැනක හම්බ කරලා ඉන්නේ. I got stamina. I know you're running out of gas and I'm in a hole. I got stamina. Don't give up, don't give up, no, no, no. අපි ඉන්නේ දැන් දෙල්ලමේ මේ අතන දන්නවද දෙල්ලම කියන්නේ මොකක්ද? මාකට්ටයක්. ඔව් කියන්නේ මේ දීවර භාෂාවෙන් දෙල්ලම කියලා කියන්නේ මේ මෙතන තමයි සුපර් මාකට් එක කියන්නේ. ඒ කියන්නේ මාළු පුරන්නේ මෙතන. මේකම අයියා කෙනෙක් ඉන්නවා අපි යාගෙන ඉස්සර අහගමු. අයියා මේ මෙතන කීයකට පටන් ගන්න සාමාන්‍යයෙන්? හවස 3ේදී පටන් ගන්න මාළු බිස්නස් එක. ඔව්. කීයකට ගන්නද? 8ට මොනවද මෙතන ඒ කියන්නේ මොනවද මාළුද මාළු තමයි එනවා කල්පී පැත්තේ තියෙන මාළු වර්ගයක්. ඒක අයිස් මාළු. මේ හවස දුන්නා 3 ඉඳන් මෙතන අලුත් මාළු පාන. අලුත් බා. ඔව්. මෙතන ඒ කියන්නේ මෙතන ගොඩක් ගන්නෙදී තොග වෙලෙන්දොද මාළු ගන්නේ නැත්නම් සාමාන්‍ය මිනිස්සු වෙනවද? සාමාන්‍ය කට්ටිය තමයි එන්නේ. තොග කට්ටියක් වෙනවා පොළොව එක්කෙනෙක් වෙනවා. ඊසරයක් කරන්නේ එයා ගන්න සෑහෙන මාළු. දැන් තමයි අද දවසේ ඉන්ට්‍රස්ටඩ්ම ඉවෙන්ට් එක පටන් ගන්න. අපි හදන්නේ ඩ්‍රෝන් එකක් යූස් කරලා ලංකාවේ පළවෙනි වතාවට මාළු අල්ලන්න. බලමු වැඩේ කොහොමද වෙන්නේ කියලා. දාගෙන අදිනවා මාළුවව දැන් මොනරෙක් වගේ එකක් අහුවෙලා අසේල ඇත්තපන් ඩම්ප් වෙලා ආපෝ තල්මහෙක් වගේ එකක් අහුවෙලා ඉන්නේ තල්මහෙක් අහුවෙලා තියෙන අද ඉඳලා දවසේ දැන් අපි යන්න කියලා හදන්නේ මහන්සි මාළුත් ඇල්ලුවා මේ අපි ආයෙ දවසක එන්න බලාපොරොත්තු වෙනවා මේ ගමේ ඔයගොල්ලොත් ඒකල බලන්න. මේක තව බලන්න ගොඩක් දේවල් තියෙනවා. අපි එපිසෝඩ් 2 එකක් කරමු. මේ මොකද අද මාළු අල්ලන සීන් එකේ හිටපු නිසා අපිට ඇවිදින්න වැඩි බැරි වුණා. ඔව් ගොඩක් මාළු අල්ලපු එක තමයි කරේ. ඔව් අදට සමු ගන්න සුබ දවසක්. subscribe කරන්න, like කරන්න, share කරන්න.